අපි බලමු ඔයාගේ විවාහ සහකරු මොන වගේ කෙනෙක්ද කියලා. King of Pentacles. ඔයාගේ විවාහ සහකරු වගකීම් දරන ස්ථාවර ජීවිතයක් ගත කරන මුදල් රැකියාව ගැන සැලකිලිමත් කෙනෙක්. හයිරොෆන්ට් සම්ප්‍රදායන්ට ගරු කරන විවාහය බැරෑරුම් ලෙස සලකන පුද්ගලයෙක්. මේ සම්බන්ධතාවය මිත්‍රත්වයක් මත ගොඩනැගුණු ආදරයක් වෙන්න පුළුවන්. ඒ වගේම මෙයා ගොඩක් මිතුරන් සමග ඉන්න කැමති කෙනෙක්. කලාවට සභා ධර්මයට ගොඩක් ලැදි කෙනෙක්. ඒ වගේම ක්‍රීඩාවට දක්ෂ කෙනෙක්. මෙයාගේ හැඩරුව බැලුවොත් ටිකක් උස කෙනෙක්. සාමාන්‍ය ගොඩක් කෙට්ටුත් නැති ගොඩක් මහතත් නැති සාමාන්‍ය ප්‍රමාණයේ ශරීරයක් හිමි කෙනෙක්. මෙයාගේ කොණ්ඩේ ටිකක් රැලි සහිතයි. සාමාන්‍ය පැහැපත් සමක් තියෙන කෙනෙක්. ලස්සන හිනාවක් තියෙන කෙනෙක්. මෙයාගේ කොණ්ඩේ තද කළු පැහැය හෝ තද දුඹුරු පැහැ වෙන්න පුළුවන්. හරිම පිළිවෙලට හරිම ලස්සනට ඇඳුම් මැච් කරලා අඳින කෙනෙක් වෙන්න පුළුවන්. මේ රීඩින් එකේ ඔයාට රෙසිනේට් පණිවිඩ විතරක් අරගන්න. ප්‍රයිවට් රීඩින් ඕනි අය WhatsApp message එකක් දාන්න. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරන්න. ඔබට සුබ දවසක් වේවා..